1MTV YouTube channel එකෙන් චිත්‍රපට බලන්න කැමති 1MTV ප්‍රේක්ෂකයන් වෙනුවෙන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ජයි ලාවා කුස කියන චිත්‍රපටය පිළිබඳව. චිත්‍රපටය සඳහා IMDb 10න් 6.8ක අගයක් ලැබිලා තියෙනවා. චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ බොබී කෝලි. චිත්‍රපටය සඳහා ප්‍රධාන රංගන ශිල්පියා විදිහට එන්.ටී. රාමා රාවු රංගනයෙන් දායක වෙලා තියෙනවා. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන රංගන ශිල්පිනිය විදිහට රාශි ඛන්නා රංගනයෙන් දායක වෙලා තියෙනවා. මීට අමතරව නිවිතා තෝමස්, රොනිත් රෝයි, ක්‍රිෂ්ණා මුරලි සහ නස්සාර් තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. ඇක්ෂන් ත්‍රිලර් කියන කැටගරීස් වලට තමයි මේ චිත්‍රපටය අයත් වෙන්නේ. චිත්‍රපටයේ තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2017 සැප්තැම්බර් 20 වෙනිදා. ජයි ලාවා කුස කියන්නේ තෙලුගු චිත්‍රපටයක්. ඉතින් මේ චිත්‍රපටය බලන්න කැමති ඔයා අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. චිත්‍රපටය බලලා ඔයාට දැනුණු අදහස අනිවාර්යෙන්ම පහළින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් කරලා යාළුවෝ අතරෙත් හැකි තාක් ෂෙයා කරන්න. 1MTV YouTube channel එකෙන් ඉදිරියටත් මේ වගේ ලස්සන ලස්සන චිත්‍රපට බලන්න 1MTV channel එක subscribe කරලා notification bell icon එක ක්ලික් කරලා තියාගන්න. 1MTV channel එකෙන් හැමදාම වගේ ලස්සන ලස්සන චිත්‍රපට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඒ නිසා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් තවත් මේ වගේම ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. තවත් ලස්සන නිර්මාණයකින් අපි නැවතත් හමු වෙමු. චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම සුබ දවසක්. මම තාරකා. බයි.